GSM One Click YouTube නාලිකාවට ඔයාලා සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මට අද ඇවිල්ලා තියෙනවා Oppo A57 2016 model phone එකක්, user lock එකක් තියෙන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද අන්ලොක් කරගන්නේ කියලා. user lock එක අයින් කරන සමහරක් වෙලාවට මේකේ Gmail එකක් දාලා සමහරක් වෙලාවට FRP lock එකක් තියෙන්න පුළුවන්. බලමු අපි මේ දෙකම කොහොමද අයින් කරගන්නේ කියලා. මුලින්ම මං අන්ලොක් ටූල් එක ඕපන් කරගන්නවා. අන්ලොක් ටූල් එක රෙන්ට් එකට ගන්න පුළුවන් මගේ සයිට් එකෙන් gsm1click.com site එකෙන් රෙන්ට් එකට ගන්න පුළුවන් රුපියල් 500කටත් වඩා අඩු මුදලකට. ඉතින් මම දැන් මුලින්ම කරන්නේ ෆෝන් එක ඔෆ් කරගන්නවා. ෆෝන් එක ඔෆ් කරගෙන මේ අන්ලොක් ටූල් එකේ Oppo model එක තෝරගෙන අපි මොඩල් එක තෝරගන්න A57. ඊට පස්සේ ෆෝන් එක ඔෆ් කරගෙන වොලියම් අප් එකයි ඩවුන් එකයි දෙකම ක්ලික් කරගෙන USB cable එක ප්ලග් කරගන්න ඕන. මේ සඳහා USB drivers ඔය කම්පියුටරේ දාලා තියෙන්න ඕන. ඊට පස්සේ අපි චුට්ටක් ඉවසින් බලන් ඉමු. දැන් ෆෝන් එක කනෙක්ට් වෙලා තියෙන්නේ. දැන් අන්ලොක් වීම සිදු වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉවසීමෙන් චුටි වෙලා බලාගෙන ඉන්න. දැන් යනවා ප්‍රොසෙස් එක කරනවා. දැන් වැඩේ සක්සස් වුණා. FRP lock එකත් අයින් වෙලා තියෙනවා. යූසර් ඩේටා අයින් වෙලා තියෙනවා. එතකොට දැන් කස්ටමර් ගේ ඩේටා මේකේ නෑ. කස්ටමර් ඩේටා ලොස් වෙලා ඉවරයි. දැන් මම ෆෝන් එක සෙටප් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් gsm1click.com site එකට ගිහිල්ලා අන්ලොක් ටූල් එක රෙන්ට් එකට ගන්න. රුපියල් 500ක් වැනි 500ටත් වඩා අඩු මුදලකට පුළුවන් මේක බයි කරන්න. සයිට් එකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මට WhatsApp number එකට මගේ මැසේජ් එකක් දාන්න. ඉතින් FRP lock එක ෆෝන් එකේ දැන් නම් ඉවත් වෙලා තියෙන්නේ. වැඩේ නම් සක්සස්. නැවත ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු.